YouTube channel. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ study පැත්තට බර වීඩියෝ එකක්. ඉතින් මේක වැදගත් වෙන්නේ O level ළමයින්ට. O level කියන්නේ 10 11 ළමයින්ට. 8 9 වසරවල පාඩම් කරපු විදිහටම දැන් පාඩම් කරන්න ඕනේ. ඊට වඩා වෙනස්ද මේ O level? ඊට පස්සේ දැන් 8 9 තියෙන්නේ විෂයන් 13ක්. ඒ වුණාට 10 11 තියෙන්නේ විෂයන් 9ක්. ඉතින් අපි මේ විෂයන් 9ට කොහොමද පාඩම් කරන්න ඕනේ කියලා ඔයාලට ප්‍රශ්න ඇති. මොකද මටත් ඒ කාලේ ප්‍රශ්නෙම තිබ්බා. ඉතින් අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා මම කොහොමද ඒ විෂයන් 9ට ලෑස්ති වුණේ, විෂයන් 9 පාඩම් කරේ කොහොමද, ඒ විෂයන් වලට පාවිච්චි කරපු එක එක මෙතඩ් මොනවද කියලා මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් වීඩියෝ ගන්න තිබෙනකම් බලන්න ඒ විස්තර මොනවද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අමතක කරන්න එපා subscribe කරන්න. ඉතින් අපිට O level වලට තියෙනවා basket subject 3ක් අපිට තෝරගන්න. ඉතින් මම ඒකට basket subject වලට කරේ music-උයි, commerce-උයි, IT. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඉතින් ඒ තුන තමයි කියලා දෙන්නේ. මම දන්නේ ඒ තුනනේ. history වලට මම 10 වසරේ ඉඳන්ම කියන්නේ මම දැනගෙන හිටියනේ 6 ඉඳන් මට අපිට කියලා. මට ෂෝට් නෝට් හදුවම අවුලක් නෑ. කියන්නේ මගේ මකුරුනේ තියෙන්නේ. මට ඒකට මතක හිටිනවා එහෙම එකක් තිබුණා. මේ ෂෝට් නෝට් හදන්න පුළුවන් එහෙම පාඩම් ටිකක් තියෙනවා. ඉතින් හැම එකටම කොහොමද ගහන්න බෑ. මේ ඔයාලට ගොඩක් අර එහෙම ෂෝට් නෝට් හදන්න පුළුවන් වගේ ඒ පාඩම් තියෙනවා නම් ඒවට ෂෝට් නෝට් හදාගන්න. ෂෝට් නෝට් තමයි ගොඩක්ම ඔය කරේ. ඊට පස්සේ තියරි මතක තියාගන්න. මම මේ සින්දු හදලා තිබ්බා. මම ගොඩක් සින්දු අහන කෙනෙක්. ඒකින්ද මම මේ සින්දු හදාගෙන තිබ්බා හිස්ටරි පාඩම් කරන්න. 10 වසරේ පළවෙනි පාඩමේ තියෙනව නේද? අර එක එක ග්‍රන්ථ ලංකාවට ඇවිල්ලා ලංකාව ගැන ලියපු ඒවා ලංකාවට ඇවිල්ලා නැතුව අර මේ එහෙම ග්‍රන්ථ ලියපු ඒවා වගේම තියෙනවා. අන්න ඒකට මම මේ සින්දුවක් හදාගෙන තිබ්බා. ඒක පට්ටම ලීසි. මේ කියන අපි හැමතිස්සෙම අහන සින්දුවකට ඔයාලා ඒ වචන ඉතින් තමන්ට ගැලපෙන විදිහට හදාගන්න. තමන් හැදුවාම ඒක කොහොමද මතක හිටිනවනේ. ඉතින් ඒකම තමයි මම O level වෙනකම්ම පාඩම් කරේ 10 වසරේ ඉඳන්ම කිසිම effort එකක් දුන්නේ නැහැ. ඒකට සින්දුව මතකයි. කියන්නේ සින්දුව මම ආසම සින්දුවක්. හැමතිස්සෙම කියන සින්දුවක්. ඒකට හැදුවා. රාජධානි ගැන මොකද්ද පිරිහි මේ මොකක්ද තිබ්බා. නව නගර නිර්මාණයද මොකක්ද තිබ්බා. ඒ පාඩමට මම කියන එක රාජධානි වල රජවරු ගැන එහෙම තියෙනවා විස්තරයක්. ඉතින් මම ඒකට කරේ ඒක කතාවක් වගේ පාඩම් කරපු එක. ඒ කියන්නේ ඔයාලා දැන් පාඩම් කරලා කාට හරි එකක් කියලා දෙනවා වගේ කතාවක් කියනවා කියන්නේ. ඒකකට අර ඔයාලට මතකේවත් මේ බලා ගන්න පුළුවන්, මතක නැතිවත් බලා ගන්න පුළුවන්. එහෙම ඉතින් පාඩම් කර යනකොට ඒක මතක හිටිනවා. ඉතින් මම කරේ එහෙම ෂෝට් නෝට් හදුවා, සින්දු හදුවා, කතා විදියට පාඩම් කරා. ඊට පස්සේ ස්පෙෂල් ඒවා මම ස්ටිකි නෝට්ස් වල ලියාගෙන අලවගෙන තිබ්බා ඒ පාඩම් වල. ඒ කියන්නේ දැන් 10 11 පොත් දෙකේම තියෙන සෙල් ලිපි කියන්නේ එකම වගේ ආයි තැන් වල කරකෝ කවුද මේක කරේ. ඒ කියන්නේ මේ සෙල් ලිපිය මොන රජුරුවන්ගේද කියලා හැමතැනම වගේ තියෙනවා. ඒ කියන්නේ එකම ටික තමයි තියෙන්නේ 10 11 දෙකේම. ඒ කියන්නේ මාරුවට තියෙනවා. මේ ඉතින් ඒවා වගේම මම ස්ටිකි නෝට්ස් වල ලියාගෙන අලවලා තිබ්බා. ඊට පස්සේ අර රාජධානි වල රජවරු ඉන්නේ. රජවරු කරපු සේවාවන් අර විශේෂ සේවාවන් දෙනවා. රජවරු එක්කෙනෙක් දෙන්නේ. හැමෝගෙම නෑ. මහනුවර රාජධානි නේ මම කියන්නේ අර නව නගර නිර්මාණයද එහෙම මොකක් හරි තිබ්බනේ පාඩම. 11 නම් 11ද 10 තිබ්බේ. දැන් 11 කට්ටිය දන්නේ නැති. අලුත් 11 දන්නේ නැති. අලුත් 10 දන්නේ නැතුව ඇති. ඒ පාඩමෙන් මම කරේ මේ ඒ පාඩමේ තියෙන්නේ රජුරුවන් ගැනනේ. ඒ රජුරුවන්ගේ සමහර රජුරුවන්ට විතරයි ඒගොල්ලෝ සේවාවන් කරපුවා එහෙම තියෙන්නේ. ඉතින් ඒ රජුරුවන්ගේ සේවාවන් ටික අර චුට්ට හින්දා ස්ටිකි නෝට්ස් වල ලියලා එතනම අලවලා තිබ්බා. ඊට පස්සේ රාජධානි වල පළවෙනි රජුරුව කවුද? ඊළඟ රජුරුව එහෙම කියලා අර ඊතල දාලා
ඒ රාජධානි ළඟ අලවලා තිබ්බා ස්ටිකි නෝට්ස් වල. ඉතින් එහෙමයි ඉතින් ගොඩක් පාඩම් කරේ මම ඉතිහාසෙ. ඉතිහාසෙදී හැමතිස්සෙම පාඩම් කරනවා තියෙන්නේ. ඒ වගේ අර ආස වෙන්න මම ඉතින් කතා වගේ සින්දු හදලා එහෙම පාඩම් කරා. මට ෂෝට් නෝට් තමා හොඳටම පුළුවන්. පුනරුද්දේට එහෙම ෂෝට් නෝට් හදන්න පුළුවන් ලේසියෙන්ම. ඒ වගේ වට හදන්න ෂෝට් නෝට්. එහෙම තමයි මම ඉතිහාස පාඩම් කරේ. ඊළඟට තියෙන්නේ හිස්ටරි බරයි ලොකුම ඉස්සරහදී. ඊළඟට තියෙන්නේ බුද්ධාගම. බුද්ධාගම නම් ඉතින් පාඩම් කරන්නමයි තියෙන්නේ. ඉතින් මම බුද්ධාගම වල ෂෝට් නෝට් හදලා තිබ්බා. ඒ කියන්නේ ගොඩක් දැන් ගොඩක් අර විෂය කරුණු මතක තියාගන්න පාඩම් තියෙන නිසා සමහර ඒවා කියවන්න විතරයි තියෙන්නේ. දැන් අසහජීවනයේ වගේ පාඩම් කියන්නේ ඒවා තියෙන්නේ විස්තර විතරයි. ඒ වගේව නම් මම හැදුවේ නෑ. අර ගොඩක් පාඩම් කරන්න තියෙන ගොඩක් කරුණු තියෙන පාඩම් වලට විතරක් මම නිකන් ෂෝට් නෝට් එකක් වගේ එකක් හදාගෙන තිබ්බා. ඒ කියන්නේ විශේෂ කරුණු දාලා පොඩි පොතක හදලා තිබ්බා. ඒකත් ගොඩක් මේ ඔලෙවල් වලට මට ඕන වුණා. අන්තිම ටිකට මං කියන්නේ පොත බලලා ඒ ටිකත් ආයි බලනවා දැන් මට. එතකොට මගේ අරිච්ච මේ කරුණු එහෙම මට ඒ ෂෝට් නෝට් එකෙන් එනවා. ඒ කියන්නේ ෂෝට් නෝට් වල තියෙනවා. දැන් අපි ඔලෙවල් පාඩම් කරනකොට මේ දැන් අපි වාර ගානක් වාර 6ක් පාඩම් කරලානේ. ඒකට ඉතින් උඩින් පල්ලෙන් මගේ බලන් යන්නේ ඔලෙවල් වලට. ඉතින් සිලබස් දෙකක් එහෙම පාඩම් කරන්න ඉස්සර වෙලාවක් නැහැනේ. එතකොට ඉතින් සමහර කරුණු මගේ ඇරෙන්න පුළුවන්. ඒකින්ද මම කරේ මේ ෂෝට් නෝට් එක බලපු එක. ෂෝට් නෝට් එක ගොඩක් ඒ වෙලාවේ වැදගත් වුණා. මොකද අපේ පාරේ බුද්ධාගම පේපරේ අමාරුයි. කියලා අස්සෙන් මුල්ලෙන් තමයි ගොඩක් අහලා තිබ්බේ MCQ එකට එහෙම. ඉතින් මට ගොඩක් මේ ඒක ඕන වුණා. ඉතින් එහෙම තමයි බුද්ධාගම පාඩම් කරේ ෂෝට් නෝට් වලින්. ඒක ගොඩක් ඇත්තටම යූස්ෆුල්. ඊට පස්සේ සයන්ස් 11 කට්ටිය නම් දන්නවා ඇති ඒ භීෂණේ. සයන්ස් වල අපි කොච්චර පාඩම් කරත් පේපරේ එන්නේ නිකන් කරකවල වගේ. පේපරේට යන කොච්චර පාඩම් කරත් වැඩක් නැහැ. අපි අනිවාර්යෙන් පේපර්ස් කරන්න ඕන. මේකේ දැන් MCQ එකට ලකුණු දෙකක් දෙනවා මේකේ. අනිත් ඒවයි එක එකනේ දෙන්නේ. අනිත් විෂයන් වල එක එක දෙන්නේ. හිස්ටරි දෙකක් දෙනවා. මේකේ දෙකක් දෙනවා. ලකුණු දෙකක් MCQ වලට. එතකොට MCQ 80ෙන් දෙන්නේ. සයන්ස් වල ලකුණු දෙකට බෙදෙනවනේ. එතකොට අපිට එක MCQ එකට එක ලකුණු ගානේ හම්බ වෙනවා. ඒකින්ද දැන් MCQ ගොඩාක් අඩු වුණොත් අපිට ගොඩාක් ලකුණු අඩු වෙනවා. ඒකින්ද අපි සයන්ස් පාඩම් කරනකොට පේපර්ස් කරන්න ඕන අනිවාර්යෙන්. පාඩම් කරලා විතරක් මදි. පේපර්ස් වලට අහන්නේ වෙනම විදියකට. සයන්ස් වල තියෙන්නේ ඒක. කටපාඩම් කරලා එහෙම ලියන්න බෑ ඒක. ඒකින්ද අපි ගොඩක් පේපර්ස් කරන්න ඕනේ MCQ හදා ගන්න ඕන. MCQ වලට ඔය 35ට වැඩිපුර වැඩියෙන් තියෙනවා නම් හරි. ඒකක් ෂුවර්. ඒ වගේ එකක් තියෙන්නේ. يعني MCQ තමයි ගොඩක් මේ පේපරේට බලපාන්නේ. ඒ පේපරේ ලකුණු හැදෙන්න ගොඩක් බලපාන්නේ MCQ. ඉතින් ඔයාලා MCQ වලට 11 ළමයි එහෙම MCQ වලට ගොඩක් අවධානය දෙන්න මුලින් ඉඳන්ම MCQ වලට ලකුණු අඩුයි නම් ඒක කොහොම හරි හදා ගන්න. ඒකේ හොඳ ෆෝකස් එක තියාගෙන MCQ එක කරන්න ඕනේ. උඩින් පල්ලෙන් එහෙම කරන්න බෑ. එහෙම ගොඩක් මට ලකුණු අඩු වෙච්ච ඒවා තියෙනවා. O level වලට මම ඒ විදිහටම කරා. ඒකෙන් මට MCQ එක මේ පාර ලේසි. MCQ වලට ගොඩක් අවධානය දෙන්න. පේපර්ස් කරන්න පාඩම් කරන්න يعني ඉරව වගේ පාඩම් කරන්න එපා. පාඩම් කරන්න ඕන. අනිවාර්යෙන් ඕනේ. දැන් බයෝ එහෙම නම් කොහොමද පාඩම් කරන්න ඕන. බයෝ පාර්ට් එහෙම. ඒකින්ද ඔය අස්සෙන් මුල්ලෙන් නම් ඔයාලට අහන්න තියෙන සම්භාවිතාවය වැඩි. අපිටත් එහෙමයි. දැන් ස්ට්‍රක්චර් එහෙම සාමාන්‍යයෙන් වෙනස්. පේපර්ස් වෙනස්. මේකින්ද ඔය අස්සෙන් මුල්ලෙන් අහන්න තියෙන සම්භාවිතාවය වැඩි. ඒකින්ද පොඩ්ඩක් මේ මොකද්ද මේ අච්චු පොතට අවධානය දෙන්න. පාඩම් කරන්න. ඒ වගේම පේපර්ස් ඒ විදිහටම කරන්න ඕනේ. දැන් ඔයාලට මුලින් ඉඳන් කරනකොට ලේසි ඉතින්. මේ ඉස්සෙල්ලා පාඩම් කරලා පේපර්ස් උත් කරන්න ඒ විදිහටම MCQ වලට ගොඩක් අවධානය දෙන්න. ඒක තමයි සයන්ස් වලට කරන්න තියෙන්නේ. ඊළඟට තියෙන්නේ සිංහල. සිංහල දැන් ඔයාලට වෙනස් නේ. ඒ කියන්නේ දැන් 8 9 එහෙම තිබ්බේ නෑනේ සාහිත්‍ය කොටසක්. 10 11 තමයි තියෙන්නේ මේ උද්ෘත පාඩම් කරන්න වගේ ඒවා.
ඉතින් ඔයාලට වෙනස් නේ. එතකොට ඒකට කොහොමද පාඩම් කරේ මම? දැන් සාහිත්‍ය තමයි ගොඩක්ම අමාරු වෙන්නේ. ව්‍යාකරණ නම් අපි පොඩි කාලේ ඉඳන්ම මේ යුගල පද, සමාන පද එහෙම තියෙන කතෘකාර කර්මකාරක පොඩි කාලේ ඉඳන්ම තියෙනවා. ඒකින්ද ව්‍යාකරණ නම් එච්චර මට අවුලක් නෑ. ඔයාලටත් එහෙමයි කියලා හිතනවා. එහෙම නැත්තම් ඉතින් ඒ පැත්තට අවධානය දෙන්න. අර භාෂාව පොත හොඳට රිෆර් කරන්න. ඒක එතකොට අවුලක් වෙන්නේ නෑ. MCQ එක ගොඩක් හැදෙන්නේ ව්‍යාකරණ වලින්. ඒ කියන්නේ ඔය නනලල ભેදය, අකාරාදිය ඒ වගේ වෙයි. ඒ රූඩි පස්තාපිරුළු ඒ වගේ වෙයි. එතකොට MCQ එකට ස්කෝර් කරන්න පුළුවන් ඒ ටික අපිට පුළුවන් නම්. ගොඩක් මගේ ලකුණු අඩු වුණේ සාහිත්‍ය පේපරේට මුල් කාලේ. සාහිත්‍ය පේපරේට අඩු වුණා. ඒකින්ද මම කරේ දැන් අමාරු වචන කියන්නේ අර සාහිත්‍ය පේපරේ තියෙන සාහිත්‍ය පොතේ තියෙන සතර කමන්ත්‍රණේ අඟුල්මල් දමනේ ඒවා වගේ පාඩම් වල පාලි අමාරු වචන තියෙන පාඩම් තියෙනවානේ. අන්න ඒවයි අමාරු වචන මේ හොඳට පාඩම් කරන්න ඕනේ. මම මේ අමාරු වචන හොයාගෙන හැමතැනම හොයාගත්තා. මේ අමාරු වචන තියෙනවා පාස් පේපර්ස් විකි මේ කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. අනේ වෙබ්සයිට් එකේ තියෙනවා අමාරු වචන. ඒ බලන්න තියෙනවා. සාහිත්‍ය වල විචාර තියෙනවා, අමාරු වචන තියෙනවා. ඒ තේරුම් එහෙම තියෙනවා. මම ඒ ටික තමයි මම ඉස්සෙල්ලා හොයාගත්තා ඒවයි අමාරු වචන ටික. ඊට පස්සේ මම කරේ ඒ ටික මේ දෙතුන් පාරක් විතර බැලුවා. පාඩම් කරන්න බෑ ඉතින්. කියන්නේ මතක තියාගන්න පුළුවන් වෙන විදියට මතක හිටින විදියට දෙතුන් පාරක් බැලුවා. ඒක තමයි කරේ. ඒ වගේම ඒ දෙතුන් පාරක් විතර බලලා මේ මම කරේ පාස් පේපර්ස් වල يعني ඉස්කෝලේ ටර්ම් ටෙස්ට් වල O level පාස් පේපර්ස් වල තියෙන හැම මේ සාහිත්‍ය පේපර් එකේ තියෙන සාහිත්‍ය කියන්නේ තුන්වෙනි කොටසනේ. තුන්වෙනි කොටසේට අර ඇවිල්ලා තියෙනවා නේද උද්ෘත වෙන එකක්. අර අමාරු වචන අහලා තියෙනවා. ඒකේ ඒ පාස් පේපර්ස් වල තියෙන හැම වචනයක් වගේම මම කළා මේ උත්තර කොලත් බලලා ඒක දැන් මට හම්බෙච්ච නැති වචනයක් නම් මම මේක ලියාගත්තා. අලුත් වචන ලියාගත්තා. ඉතින් එහෙම තමයි මම මේ අමාරු වචන එහෙම පාඩම් කරේ. සාහිත්‍ය පේපරේ ගොඩක් අහනවනේ. එහෙම. ඉතින් අච්චු පොතේ තියෙන ටික පාඩම් කරා, වෙනමත් හොයාගෙන පාඩම් කරා. ඊට පස්සේ පාස් පේපර්ස් වලින් හම්බෙච්ච ඒවත් පාඩම් කරා. සිංහල සාහිත්‍ය මම කවි පාඩම් කරේ මේ මම ඉස්සෙල්ලා වොයිස් රෙකෝඩ් කරගත්තා. රශ්මික සූරිය බණ්ඩාර සර් තමයි මේ නිර්මාතෘ. ඒ සර්ගේ තියෙන අර එක එක පාඩම් වලට මේ එක එක තාල. දැන් ගුත්තිලේ තියෙන එක එක ඒවා. වස්සානේ තේරි මේරි එහෙම තියෙනවා. ඔයාලා බලන්න චුට්ටක් සර්ච් කරලා මේ YouTube එකේ තියෙනවා රශ්මික සූරිය බණ්ඩාර සර්. සර්ගේ වීඩියෝස් බලලා පොඩක් බලා ගන්න මොනවද තාල කියලා. ඒ තාලෙට මේ ඔයාලා කියලා වොයිස් රෙකෝඩ් කරගන්න. ඊට පස්සේ ඒක නිතරම වගේ අහන්න. ඉතින් සින්දුවක් අහනවා කියන්නේ මේ ඒ තාලෙමනේ තියෙන්නේ. ඉතින් මේ සින්දුවක් අහනවා කියන තමන් කටහඬින් හරි සර් කියලා තියෙන ඒවත් තියෙනවා ගොඩක් වීඩියෝස් වල. ඕනනම් සර්ගේ කටහඬ හරි මේ ඒ වීඩියෝස් අහන්න. හැමතිස්සම වගේ අහන්න. එතකොට නිකන් කටපාඩම් වෙනවා. ඉතින් අර සින්දුවක් අපි පාඩම් කරන්නේ නැහනේ. සින්දුව අහනකොට පාඩම් වෙනවා. ඒ විදිහට තමයි මම කවි පාඩම් කරේ. ඊට පස්සේ සිංහල වල උද්ෘත ඉතින් කොහොමද පාඩම් කරන්න වෙනවා. දැන් ওই විචාර තියෙනවානේ. විචාර අහන එක එක පාඩම් වල විචාර අහන එක එක විදි තියෙනවානේ. ඒ හැම විදිහකටම හරියන විදිහට උද්ෘත ටිකක් හොයාගන්න. උද්ෘත ටිකක් හයිලයිට් කරගන්න. පේපර්ස් වලින් හොයන්න මොනවද මේ පාඩමින් ඇවිල්ලා තියෙන විචාර කියලා එකම විදිය තමයි ගුත්තිලේම ගොඩක් එක විදියට අහන්නේ. ඒ වගේ තමයි හැම පාඩමකම නිකන් අර එකම සිස්ටම් එකක් තියෙනවා. ඒ ටිකම අහන්නේ පෙරල. මේ එහෙම උද්ෘත ටිකක් හොයාගන්න. ඒ විචාර වලට ලියන්න පුළුවන් ගැළපෙන උද්ෘත ටිකක් හොයාගන්න. සමහර උද්ෘත තියෙනවා විචාර දෙක තුනකට දාන්න පුළුවන්. අන්න ඒ වගේ උද්ෘත ටිකක් හොයාගන්න ගමන් මේක උද්ෘත ටික පාඩම් කරගන්න. සාහිත්‍ය පේපරේ මේ තව උද්ෘත කිව්වේ කාටද අවස්ථාව
ඒවත් අහනවා. ඒවත් පාස් පේපර්ස් වල බලලා තමයි මම හදාගත්තේ. පාඩම කියෙව්වා. ඒකෙත් ලේසි එහෙම කියන්න බෑ. ඒක පාඩම හොඳට කියවන්න. කියවලා ඔය පාස් පේපර්ස් වල කියන්නේ ටර්ම් ටෙස්ට් පේපර්ස්, O level පාස් පේපර්ස්. ඒ හැම පාස් පේපර්ස් එකම බලන්න මොනවද උද්දට ඇවිල්ලා තියෙන්නේ කියලා. ඒව බලලා ඒවා බැරි නම් මේ පාඩමෙන් බලලා නැත්නම් උත්තර වලින් බලලා හදාගන්න. ඒක තමයි සිංහල වලට කරා. දැන් ඔයාලා ගොඩක් හිතනවා මේ සිංහබාහු කියන්නේ මේ ගද්‍ය එකක් කියලා. එතකොට අර ගද්‍යයි පද්‍යයි අපිට විචාර දෙන්නේ. එතකොට කට්ටිය හිතනවා සිංහබාහු මේ ගද්‍ය මේ ගද්‍යයකට තමයි එන්නේ. ඒකින්ද පද්‍ය ටික විතරක් පාඩම් කරගන්න ඇති. එහෙම කියලා. දැන් අපිට ඒක වුණා අපිට කියන්නේ මම සිංහබාහු විතරයිනේ බැරි මට අනිත් ගද්‍ය ටික පුළුවන්. ඒ කියන්නේ අනිත් මේ උඩට පාඩම් කරන්නේ ඒවා අනිත් ඒවා පුළුවන් හින්දා මට අවුලක් නැහැ. අර අහම හිතන් හිටපු ළමයින්ට මේ අපේ වාරේ පොඩි මේකක් වුණා. ඒ කියන්නේ අහලා තිබ්බේ දියමන්ති මාලයයි සිංහබාහුයි. ඒක දැන් දෙකම ගද්‍ය කියලා හිතන් හිටපු කට්ටියට මේ දෙකම පාඩම් කරලා නැහැනේ. සිංහබාහු පාඩම් කරලා නැහැ. මේ කවි විතරක් පාඩම් කරපු කට්ටියට සිංහබාහු පාඩම් කරලත් නැහැ. දියමන්ති මාලය පාඩම් කරලත් නැහැ. ඒකින්ද මේ අපේ වාරේ අපේ ඕල සමහර කට්ටියට ලියාගන්න බැරි වුණා. ඒකින්ද මේ සිංහබාහු කියන්නේ පද්‍යයක්. කියලා මතක තියාගන්න අනිවාර්යෙන් පද්‍ය කියන්නේ කවි විතරක් ඔයාලා පාඩම් කරනවා අනිවාර්යෙන් සිංහබාහුත් පාඩම් කරගන්න. ඊළඟ මේ සබ්ජෙක්ට් එකේදී තියෙන ඉංග්‍රීසි වල O level papers වල අනිවාර්යෙන් අහන මේ කොටස් ටිකක් තියෙනවා. passive voice, reported speech, tenses ඒවා අනිවාර්යෙන් අහන කොටස්. ඒ ටික මේ ඉංග්‍රීසි වල බලා ගන්න අනිවාර්යෙන්. බලලා ඉතින් ඉංග්‍රීසි වල කරන්න තියෙන papers කරන්න තියෙන එක තමයි pass papers ගොඩක් කරන්න. ඉංග්‍රීසි වල ඉතින් ප්‍රැක්ටිස් එක තමයි ගොඩක් තියෙන්න ඕනේ. ඒ වගේම අර එසේ ලියන්න ඒ වගේ රයිටින් පැත්තත් ඒක මම හදාගෙන යන්න. ඉංග්‍රීසි වල තමයි පාස් පේපර්ස් තමයි කරන්න තියෙන්නේ ලොකුවට. ඒ වගේම අර කොටස් තුන හොඳට බලා ගන්න. ඊළඟට මැත්ස් වල තියෙන්නේ ගොඩක් පේපර්ස් කරන එක තමයි. ඒ කියන්නේ මේ concept එක උඩ දාගෙන papers ඇති තරම් කරන්න. හොඳ අවධානයෙන් කරනවා සුළු කිරීම එහෙම මේ ගොඩක් ලකුණු ගන්න කට්ටිය වරද්දන්නේ සුළු කිරීම. ඒකින්ද හොඳ අවධානයෙන් බිඳු හලන්න නැතුව සුළු කිරීම හරියට කරන්න. ඒකින්ද ගණන් වලත් තියෙන්නේ papers කරන එක තමයි. හොඳට papers කරන්න. ඊළඟට තියෙන්නේ group subject තුන. පළවෙනි group එකේ තිබුණා ඒක කරේ මම කොමර්ස් කොටස් දෙකක් තියෙනවා. කොමර්ස් එකේ ව්‍යාපාරය ගිණුම් කරණයයි කියලා. ව්‍යාපාරේ තියෙන පාඩම් කරන්නේ ගිණුම් කරණේ තියෙන්නේ ගණන් හදන්න. ඉතින් ගිණුම් කරණේ ඉතින් ප්‍රශ්න කරන්න තමයි ගොඩක් තියෙන්නේ. ප්‍රශ්න කරා ගොඩක් පාස් පේපර්ස් වල එහෙම. මේ ව්‍යාපාර අධ්‍යයනයේ තියෙන්නේ පාඩම් කරන්න. ඉතින් ඒකට මම ෆ්ලෑෂ් කාඩ් කියලා එකක් මෙතඩ් එකක් මේ පාවිච්චි කරා. ඒකේ තියෙන්නේ කොලයක් අරගෙන කොලේ ඉස්සරහ පැත්තේ ප්‍රශ්න ලියනවා පිටිපස්සේ පැත්තේ උත්තර ලියනවා. ඊට පස්සේ දැන් අපි පාඩම් එහෙම හරව පාඩම් කරනවා. පාඩම් කළා ඉතින් ආයි ඒක බලනකොට ප්‍රශ්නේ කියවලා අපිට ඒක උත්තරේ එනවද කියලා බලන්න ඕන. උත්තරේ මතකද කියලා බලලා ආයි අනිත් පැත්ත අහලා උත්තරේ අහන්න. ඒක පැත්තකින් තියුවා. එහෙමයි. ෆ්ලෑෂ් කාඩ් ගොඩක් මේ හොඳට පාඩම් හිටිනවා ඒකෙන්. මොකද දැන් අපි නෝට් එක පාඩම් කරනකොට නෝට් එක අපිට දැකලා පුරුදු නිකන් අපිට මතකයි වගේ තියෙනවා. ඒ උත්තරෙත් තියෙනවා. ඒ ටිකමනේ පාඩම් කරන්නේ. ඒකින්ද අපිට මතකයි වගේ තියෙන හැබැයි සමහර වෙලාවට මතක නැහැ. ඒ ටික මග ඇරෙනවා අපි ෆ්ලෑෂ් කාඩ් කරොත්. ඒ කියන්නේ ප්‍රශ්න එක පැත්තක උත්තරේ දෙන අනිත් පැත්තේ උත්තරේ අපිට පේන්නේ නැහැ. ප්‍රශ්නේ අපිට හොඳට මතකයි තමයි මතක නම් තමයි ප්‍රශ්නෙට අපිට උත්තරේ එන්නේ. ඒකින්ද මම ඒකට යූස් කරේ ෆ්ලෑෂ් කාඩ්. ඒක ගොඩක් හොඳයි. එහෙම තමයි කොමර්ස් මම පාඩම් කරේ. ඊළඟට මියුසික් G2 එක මියුසික් එකේ අපිට රාග 5ක් තියෙනවා. 10 අලුත් 11 ළමයි දන්නේ නැති ඔයාලා දැනට 3ක් ඉගෙන තියෙනවා. තව රාග 2ක් තියෙනවා. ඉතින් ඒ රාග ටික මම පාඩම් කරේ මේ YouTube එකේ තියෙනවා රාග ඒ රාග ටික සර්ච් කරාම රාගයේ සර්ගම මධ්‍යලය ලක්ෂණ ඒ ටික තියෙනවා YouTube එකේ. YouTube එකෙන් අහහ තමයි මම පාඩම් කරේ. සර අපි පාඩම් කරන්න ඕනේනේ. එහෙම.
YouTube එකකින් අහහාර කවි සිංහලට කවි පාඩම් කරනවා වගේ මම YouTube එකකින් අහහා තමයි ඒක පාඩම් කරේ. ඒක ගොඩක් මේ පාඩම් හිටිනවා එහෙම කරාම. අනිත් ටික නම් තියරි ටික නම් ඉතින් පාඩම් කරන්න වෙනවා. රාග ටික එහෙමයි පාඩම් කරේ මම. ඊට පස්සේ මම කරේ G3 වලට IT නම් අනිවාර්යයෙන්ම මට අගුලක් නෑ. මම ඉච්චර IT වලට අවධානය දුන්නේ නෑ. ගොඩක් ප්‍රැක්ටිස් මේ ප්‍රැක්ටිකල් පැත්තට බර වුණොත් ලේසි. Word, PowerPoint, HTML 11 තියෙන HTML 11 තාම අලුත් කට්ටියකින් දෙන්නේ නැතුව ඇති. ප්‍රැක්ටිකල් පැත්ත තමයි IT වල ගොඩක් තියෙන්නේ. ඒ වගේ පේපර් වලට මේ අනිවාර්යෙන් අහන පාඩම් ටිකක් තියෙනවා. logic gate, number system වගේ ඒවා. ඉතින් ඒවා හොඳටම පුරුදු කරගන්න. ඒකට ඉතින් ඒ ටිකට අනිවාර්යෙන් ලියන්න පුළුවන් නේ. ඊට පස්සේ අනිත් ටික මේ ඔය ප්‍රැක්ටිකල් Word, PowerPoint ඒ ටික ප්‍රැක්ටිකල් කරන්න. තියෙන පොත බලාගෙන සමහර වෙලාවට කරන්නේ නැහැ. ඒකට ලැප් එකක් තියෙනවා. එහෙම කරන්න. ඒතකොට හොඳට මතක හිටිනවා. ඔය අයිකන් එහෙම අහනවා. එහෙම තමයි ඉතින් IT වලට කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඕනනම් මං විෂය 9ට වැඩ කරේ. ඔයාලට ඔක්කොම කිව්වා මම කරපු පාඩම් කරපු විදි මම මතක තියාගත්තු විදි ඔක්කොම කිව්වා. ඉතින් තව දැනගන්න ඒවා තියෙනම් කමෙන්ට් කරන්න. මට මොකක් හරි මිස් වුණා නම්. එහෙනම් හොඳට මේ එක්සෑම් එකට රෙඩි වෙන්න. good luck. එහෙනම් අදට ගිහින් එන්නම්.